පොඩි ගමනක් යන්න පිටත් වෙලා තියෙන්නේ. මේක ළඟ තැනකට යන්නේ. ගිහින් බලමු තැන මොකද්ද කියලා. අපි යනින් ගමන් මෙතන කන්න නැවතුණා. කෑම නම් හොඳද නැද්ද දන්නේ නැහැ. ප්ලේස් එක අපි ඉස්සෙල්ලාම තමයි අදාවේ. ගිහින් බලමු. කාලේ නම් යම් මෙතන පිටත් වෙනවා. පින්නවල සූ එකට Openzoo තියෙන්නේ ලෝගෝ එක Openzoo ඉල්ල තියෙන්නේ දැන් මෙතන ටිකක් හොඳයි කියන්නේ කට්ටි සෙනගත් අද ඉන්නවා එහා පැත්තේ හෙළ බොජුන් එක තියෙනවා මෙතනින් කන්න පුළුවන් අපිත් මොනවා හරි ගිහලා බලමු ස්ටාව ටිකකින් එහා අපි අතුරට යමු ටිකට් එක ගන්න ඕන නැති නේ අතනින් ඔව් ටිකට් එක ගන්න එකේ ඉඳන්ම විස්තර ටික පෙන්නන්න එන්න අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න සෙනග දැන් ඉන්නවා ටිකක් දැන් ඉන්නවා ප්‍රශ්නයක් නැහැ යම් බලන්න ඇතුළෙන්ද ගන්න තියෙන්නේ? ඇතුළේ උඩින් ගන්න තියෙනවා. 6 වෙනකම් වෙලාව තියෙනවා. අතුරට 6 වෙනකම් ඇවිදින්න. ඔව් අපි වෙලා ගිහිල්ලා ආවේ කියන්නේ අද නෙවෙයි එන්නේ ඉතින් හෙට. ඊට පස්සේ හෙට වැඩේ අදට වැටුණා. අදට වැටුණාට පස්සේ අපි ඉතින් අද මේ වැඩේ දාගත්තා. ගෙදර ගිහින් ඉක්මනට ලෑස්ති වෙලා ළඟ තියෙන අපිට. අපි ඉන්නේ පෙරදෙනියේ. ඉතින් මෙතන එන්න ඕනේ කරුණුපනට. කරුණුපනට පාරින් ඇතුළට දාලා පොල් ගහලා පාර එන්න ඕනේ. පැයක් විතර ගියාද එන්න? පැයක් විතර යන්න මීට අපි කාලේ එහෙම ආවේ ඔයාලා දැන් වීඩියෝ එක දැක්කනම් දකින්න. අපි මීට උදේට කාලා හැමදේම කරගෙන ෂේප් එකේ ආවේ. එහෙනම් අපි යමු ඇතුළට. හරි අපි දැන් ටිකට් එක ගන්න දෙන්න මෙතන ඉන්නේ. මෙතන තමයි ටිකට් එක ගන්න දෙන්නේ. ටිකට් එක ගන්න කොහොමද කියලා බලමු. ටිකට් දෙකද? Thank you. ටිකට් එක අපිට 220ක් ගියා. ඒ කියන්නේ 100 අනේ යා චූටි 110 ටිකට් එක 110 ටිකට් එක මෙතන ඉන්නවා පාත්තයෝ ඉබ්බෝ ආවත් ඉන්නවද අපිට යාලා ළඟට ගිහින් බලන්න බැයිද? උඩට යන්න දෙන්නේ නැහැ.
ඉබ්බලස්සනයි නේ. එයා ෂෝක් කනේ. එයාට සද්දේ හුරු වෙලා තියෙනවා. බය නැහැ නේද? අරයාගේ ලොකු බලන්නකෝ. ඊයා මොකෙද්ද? ලස්සන කුකුලෙක් වගේ කෙනෙක් කියා. පේන්නේ නැහැ නේ. අපි ඇතුළට යන්නේ. සියන් ඇතුළට. Kok? Iyalah peti ketikin kැල්ලක් කැපුවා. කොකෝ. මේම කැල්ලක් කපලා දෙන්න. මතක විදියට අරන් තියා ගන්නවා. අපි ගාව ටිකට් තියෙනවා එහෙම කීපයක්. නුවරඑළිය ගත්ත ඒවා තියෙනවා. කීපයක් තියෙනවා. මම එක සැරයක් ඇවිල්ලා තියෙනවා අපි ෆැමිලි එකත් එක්ක එද්දි. මේ දෙවෙනි වතාව මේ ඇවිල්ලා නැහැ කිව්වා. ඉතින් අපි දෙන්න කරන මේ ට්‍රැවල් සීන් එකේදී මට මෙයා මම ගියත් නැතත් දෙන්නම ගියත් යන්න වෙන ඉඳලා අනිවාර්යෙන් මේක මම කියනවා. මේ කෙනෙක් ගොඩක් ඉන්නවා. ගොඩක් කියන සාමාන්‍ය විදියට වෙනද මීට වඩා හිටිය සෙනක. මේක ඕපන් කරපු අලුතාවේ මම දැක්ක Facebook එකේ ළඟදී ගොඩක් කට්ටිය ගිහිල්ලා ෆොටෝස් දාලා තිබ්බා. චූටි බබාලා අරන් ඇවිල්ලා ඉන්න වීකෙන්ඩ් එකේ ඉන්නේ. අපිත් ෆැමිලි එකෙන් ඉන්නේ පොඩ්ඩක් අවුල් වුණා වැඩේ. අපි ඊට හම්බෙන විදියට එනවා. ඒතකොට එයාලට නිවාඩු තියෙනවා නැති වෙනවා. මොකටද යනවද මේ යනවද මේ යනවද? මුව අරන මෙහෙට යන්නේ. මුව අරලා යන්නේ. අපි මුව අරනට යන්නේ. මේ තියන්නේ මුව අරන. මෙතනින් මේ පැත්තට. කාලා කැලේ රින්ගගෙන ඔයාව කැප්චර් කරගන්නේ. ලස්සනයි. කෝ අර ලස්සන අන්තට්ටුවක් තියෙනවා. එයා එන සීන් එකේ ඉන්නේ. කුඩුවේ පිටිපස්සෙන් පිටින් කැප්චර් කරන්නේ. ඉස්සරහින් යම පේන්නේ. එයා චූටි වුණාට අන්තට්ටුවකුත් තියෙනවා. අර එයා සයිස් එකෙන් නම් අපේ මිෂ්කා වගේ නේ පේන්නේ. මේ වගේ කෙනෙක් ඉන්න අපේ ගෙදරට. අපේ ගෙදරත් එක්කෙනෙක් ඉන්නවා. අපේ ගෙදරට එක්කෙනෙක් එනවා. මොකද අපි දෙන්න ඉන්නේ කැලයක් නැද වගේ ගේක. ඉතින් එහෙට එනවා කොහෙන්දෝ වත්තකි. මේ වැලි මුවද? ඔව් ඕල් මුවානේ. ඕල් මුවා වැලි මුවා. වැලි මුවා. ඒකත් තියෙන ඉන්නවා. චූටියාගේ මීමින්න. අතනක් දෙන්නෙක් ඉන්නවා. ඒතකොට මීමින් නෑ. මේ මීමින්න. ඇත්තට මීයෝ වගේ තමයි. මීමින්නෝ 1 2යි මෙතන එක්කන 3 දෙනෙක් ඉන්නවා. මොනක් ඉන්නවා. එයාලා බයක් නෑ පුදුම. එයාලා බය සත්තුවක් තමයි මම අහලා තියෙන හැටියට. ඒන දැන් අර හුරු වෙලා. මනට කලබල වෙන જાතියක් මාත් අහලා තියෙන විදියට. දැන් හුරු වෙලා ඇත්තේ. එනකට මෙහි ඉන්න කට්ටිය ඔක්කොටම හුරු වෙලා ඉන්නේ. හුරු වෙලා ඇත්තේ. අතන ඉන්නවා අර සාමාන්‍යයෙන් අපි කැලේ දකින්න ටිප්මෝ. අපි හරියට යමු. මේක බලන් ඉන්න ආසයි. ඒකට 4 දෙනෙක් මෙතන ඉන්නවා මේ චූටි. ඉන්න අතනත් එක්කෙනෙක් ඉන්නවා නේද? 4 දෙනෙක් ඉන්නවා. නෑ කනක් නෑ නේ. මෙයාගේ කනක් නෑ නේ. කන කවුරු හරි කාලා. මේ කනකුත් නෑ. යන් තා බලන්න ගොඩක් දේවල් තියෙනවා. ඔව් ආව විතරයි. පොඩි කව කරගන්නත් ඕනේ. අපි යන්නේ මීට. මෙතන ඉනම් ගොඩක් මුව ඉන්නවා. තිත්මෝ ඉන්නේ. තිත්මෝ 20ක් විතර ඉන්නවා. ගොඩක් ඉන්නවා. හැබැයි යාළුවල නිදහස තියෙනවා. ඇත්තටම අපි පොඩි කාලේ දෙහිවල මේ සත්තු අත්තර ගියාට ඊට වඩා ලොකු නිදහසක් තියෙනවා කියලා තේරුණා දැන් මේක. ඒ වගේ කූඩු කරලා චූටි තැන් වල නේ ගොඩක් හොඳයි. මේ හොඳයි මම හිතන්නේ අර ප්‍රෙග්නන්ට් අයව එහෙම දාන්න වෙන්නේ නැති වෙනම කූඩුවකුත් තියෙනවා. ඔව්. මම පැටව විදි දාන්න වගේ තියෙනවා. වතුරක් තියෙනවා, කෑමක් දීලා තියෙනවා. එයා කන හොඳට. හොඳට කනවා. ගොඩක් ඉන්නවා මෙතන. මෙයා වගේ කෙනෙක්. අපි යන් වෙන තැනකට. යන් අපි. ඒක බලන්න තැන් ගොඩක් ඉන්නවා අපි යන් අපි. ඕන ආසෙක් කෙනෙක් කෑ ගහනවා අපි හරියටම බලන්න.
අර හරි ඉන්නවා. මෙතන ඉන්නවා ෆෝනියෝ 1 2 3 4ක් ඉන්නවා. ඉතින් ඉන්නේ ෆෝනියෝ 4 දෙනෙක් ඉන්නවා. එයාලගේ හැබැයි මූඩ් එක එන ඇන්ග්‍රි මූඩ් එකක් තියෙනවා. තරහ ගිය මූඩ් එකකින් ඉන්නේ යාළුවා. මෙයා වීඩියෝ කරන්න ගියාර සුමන අනිත් පැත්ත ආවා. ඔව් වෙන තරහ ගිය පාටකින් ඉන්නේ. ඊට එහා පැත්තේ ඉන්නවා. ඊට එහා පැත්තේ ඉන්නවා අනේ ලස්සනයි. කවුද ඉන්නේ? මූරු පැටව ටිකක් ඉන්නවා. ඇත්තටම මේ පැත්තේ ඉන්න එක නා චුටි පැටි. යාළුවෝ ටිකක් ඉන්නවා. එයාලා ගොඩක් ඉන්නවා. ඔව් ගොඩක් ඉන්නවා. එයාලා තමයි කෑ ගහනවා අපිට ඇහිලා තියෙන්නේ. එයාලා තමයි කෑ ගහලා තියෙන්නේ. අපි ආවම අපිට සද්දයක් ඇහුණා කෑ ගහනවා. එයාලා කෑ ගහනවා. මේ පුත්තනම් බූරුව වෙන්නේ නැදිනේ. ඉන්නේ මේ පැත්තෙන් යන්න බෑ. අපි මේ පැත්තේ වීඩියෝ කරගන්න යන්න ගියේ. ඉතින් යන්න තහනම් කියලා බෝඩ් එකක් ගහලා තියෙනවා. එයාලා රණ්ඩුවද කොහෙද? අපි යන්. අපි මෙහෙන් එන්න තියෙන එක තමයි මෙහෙම ආවේ. තුළු වීම තහනම් දාලා තියෙන්නේ. අංකල් යනවා. එතනත් ඉන්නවා ගෝඩන් ටික. ගොඩක් ඉන්නවා. 10ක් 12ක් විතර ඉන්නවා. යාළුවා ගොඩක් ඉන්නේ මේ හෝටල් ප්ලේස් වල දැකලා තියෙනවා. හෝටල් ප්ලේස් එකදී හෝටල් ප්ලේස් එකදී ෆොටෝස් දැකලා තියෙනවා මං සෝරි. ඔව් නෑ ගිහිල්ලා නෑ. මං ගිහිල්ලා නෑ. අන් අතන චූටි කැටියෙක් ඉන්නවා. වලක් වගේ එකක්. හදාගෙන ඉදි. දැන් තමයි මේක සුවක ආස්පස් කරගෙන ඒවා හදාන් කරගෙන යන්නේ. මොකද ගොඩ දවසක් කියන්නේ අවුරුදු 3ක් විතර පාස්කු බෑරෙන් පස්සේම අපි මේ හැමදේම නතරලා තිබ්බේ. දැන් ඒ දේවල් හදා යනවා. ඒකින්ද ඔයාලා එන්න. ඇවිල්ලා ටිකට් මෙයා එද්දි මුල් දවස්වලත් මෙච්චර සත්තු හිටියේ නැල්ලු. ඔව් ගොඩක් හිටියේ නෑ. ඒ ඕපන් කරපු මුල් දවස්වල. මුල් දවස්වල ගොඩක් සත්තු හිටියේ නෑ. දැන් ඉන්නවා. දැන් ඉන්නවා බලන්නත් තියෙනවා. මේ විදියට. හරි ෂෝක් කනේ. එයාලා සීතලට වෙන්න තිනේ මේ හාරලා තියෙන්නේ දාලා මඩ. යන් අපිට ඉස්සරහට. සියක්කාරයා. එයාලගේ රෝස පැහැන්ටයි ඔවුන් කට මෙම වර්ණය ලැබෙන්නේ ඔවුන් ගන්න ආහාරවල අල්ෆා හා බීටා කැරටිනෝල් වැඩි අඩංගු වීම නිසා ඔවුන්ගේ පියාපත් පාද හා මූණ රෝස පැහැයෙන් රෝස පාටයි. රෝස කුරුල්ලා. යනවා රෝස කුරුල්ලා බලන්න. මේ ඉන්නේ සියක්කාරයා. යව වීඩියෝ එකට නම් පැහැදිලිව පේන්නේ නැති වෙයි. පේන්නේ නැති දැල්වනාලා තියෙන්නේ. ගොඩක් ඉන්නවා එතන 20ක් විතර. ඔව් ගොඩක් ඉන්නවා. එයාලට යන්න බෑ ඔක්කොම දැල් දාලා වට කරලා තියෙන්නේ. හැබැයි ඇතුලේ යාලා නිදහස්. නිදහස්. ඒක මොකද රස්නයක්වත් නැහැ. කැලේකට වගේ ඒක ෂේප් රස්නයක් නැත්තේ නෑ. ඒකට ඒක මාළුවට දැනෙන්නේ නැහැ. දැනෙන්නේ. යාව බලන්න වෙන්නේ මෙහෙම තමයි. එහෙම තමයි. අපි කූඩුවේ යාලා එළියේ. අපි ගියා. එතන ගියා. එතන කලින්ම ඒ ආරංචි තිබ්බ හැටියට වටේටම හදලා තියෙන හැමතැනම දාලා තියලා තියෙනවා. ඊට පස්සේ ගිහිල්ලා යන සින්න ගින්ද උඩින් වැටක් දාලා මුත් කරලා නැහැ. මෙතන විමත් කිඹුලෙක් හදලා. ඔව්. මෙතන විමත් කිඹුලෙක් ඉන්නවා. කිඹුලෙක් ඉන්නවා. අපි යන්නේ නැහැ. කිඹුල්ලා අරගෙන. මෙතනින් තමයි අතලත් එන්න තියෙන්නේ. අපිට කිඹුල්ලු හම්බුණා නේද? ඔව් පොතෙල් වලදී. පාරයිනේ හිටියා. පාරයිනේ ඉන්නවා. අපිට යන වීල් එකේ අයියා පෙන්නවා නතර කරලා කට හැරගෙන ඉන්නවා. එයා දැන් බලන්න. අපි යමු උඩට. මේ තියෙන්නේ සැකිල්ල.
මේ විතරය අර හැට සැකිලි. කරන්ට් එක තියෙනවා ඉන්න මේකේ මේ වාඩි ඉන්නේ කොහෙද කියලා නම් වන්නවා කෙනෙක් ඉන්නවා. පේන්නේ නැද්ද දන්නේ නැහැ. අර අතන ඉන්නේ. මේ මෙතන අර දර කොට්ටක් වගේ තියෙන තැන තමයි ඉන්නේ. කෙනෙක් ඉන්නවා එක්කෙනෙක්ව දැක්කා. ආයෙනම් අපිට පේන්නේ නැහැ මේ වැඩ අවුලක් නැහැ. ඒක අල්ලන්න එපා කියලා තියෙනවා. කරන්ට් එක නෙමෙයි. එයා ලොකු එක්කෙනෙක් නේ? ලොකුයි. අර ඇට සැකිල්ල තිබ්බ එක්කනාගේ ලොකුයි. ලොකු එක්කෙනෙක් ඉන්නේ. මේ පැත්තෙන් තමයි එක්සිට් එකේ තියෙන්නේ අපිට යන්න. මේ මෙතන ඉන්න අවඩ. හරි ඉන්නේ. හරි නේද? යත් ලොකුයි. යත් ලොකු එක්කෙනෙක් ඉන්නේ. මාව වුණොත් නම් එකපාර. හැබැයි නිදහසේ ඉන්නවා. මං හිතන්නේ අතන අර කූරුවට තමයි දානවා ඇත්තේ කට්ටිය එක්කන් ගිහිල්ලා. මොකක් හරි හේතුවක් වුණොත් එහෙම හරි එහෙම වෙන්නේ නැති. බෙහෙත් කරන්න ඒ දේවල් වලට ඒ කූරුවට දානවා ඇති. ඒවට නිදහසේ ඉන්නවා යාලා. එහෙනම් අපි යමු ඉස්සරහට. මේ වත්. අපි ඇවිල්ලා චුට්ටක් ඉඳගත්තා. මේ ගාඩන් එක වගේ ඒරියාවකුත් තියෙනවා. අපිට වෙලා රිලැක්ස් වෙන්න එහෙමත් පුළුවන්. අපි දැන් ඇතුළට ඇවිල්ලා මුව බලවුවා. එතකොට පෝනියෝ, අශ්වයෝ, තව කිඹුල්ලු, යාළුවෝ ටික බූරු කිව්වා. ඒ ටික ඔක්කොම බැලුවා. රෝස කවුද? එයාව බැලුවා. අර රෝස පාට කුරුල්ලා. එයාගේ නම මතක නෑ මට. කාක්කෝ බලනවා. මෙතන ඉන්නවා ඒක ෆ්‍රී ඔෆ්. ඒ ඒරියා එක විතර කාක්කෝ තමයි ඉන්නේ. ඒකට charge කරන්නේ මේකේ කාක්කෝ ඉන්නවා. බොස් ඒරියා. මෙතනින් උඩට මෙන්න මේ පාරෙන් උඩට යන්න තියෙනවා දිව්‍යාරණයි වලස්සරණයි කියලා. අපිට බලන්න හුඟක් සතු අඩුයිනේ. සතු අඩුයි. සතු අඩුයි කියන්නේ මේක තමයි හදන ගමන් හින්දා වෙන්නේ නැති මේ අඩුයි සතු. අපිට මුලින්ම හිටියා හාවෝ ඉබ්බෝ පාත්තයෝ එහෙම හිටියා ටිකට් එක ගන්න තැන. ඔව් ටිකට් එක ගත්තේ නැතත් ඒක බලන්න පුළුවන්. යන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මේක තමයි හදන ගමන් තියෙන්නේ. ඒක හින්දා මේ කියන්නේ මේක දැන් හැදුවත් ඒක හරියට වැඩ කරන්න සාර්ථක නැහැ. දැනට සාර්ථකයි. දැනට ළඟපාත කට්ටියට ඇවිල්ලා බලන්න පුළුවන්. පුළුවන් තැන සත්පුඩ ළමයින් සත්තු ටික පෙන්නන්න පුළුවන් ළඟටම. ඔව් සත්තු ළඟට එනවා. අර කරන්ට් වැටෙන්න තමයි දෙගොල්ලන්ටම බැරි. බය වෙලා ඉන්නේ කරන්ට් එකට. දැන් බය නෑ හැබැයි මිනිස්සුන්ට. මිනිස්සුන්ට බය නෑ. අර මීමින්න හැම ළඟටම යනකම් ඉන්නව නේද? සද්ද වලට එම් බය නෑ. යාලා කොහොමත් බය සත්තු જાතියන්නේ. ඔව් මෙතනින් උඩට ගිහම තියෙනවා දිව්‍යාරණයි වලස්සරණයි. දැන් අපි මෙතන චුට්ටක් ඉඳලා එහෙට තමයි යන්න හදන්නේ. තමයි යන්නේ. යන්න ඒකට ට්‍රැක් වෙන්න. යන්න. අපි ඉන්නේ වලස්සරණේ. මේ තියෙන්නේ ඉන්නවා කළු පාට චූටි තිතක් වගේ පේන්නේ. අනේ එයාගේ උරතලේ බලන්නකො. ලස්සනයි. කාටද ලයින්. ඒයිද මේ පැත්තේ. ගියානේ. යම් බලන්න. එයා ඉන්නේ ඈත. දෙපැත්තට ඔළුව අනවන ඉන්නේ. ඔව් එයා ඊට කාත් එක්ක හරි කතා කරනවා නේ. චූටි කෙනෙක් දෙන්න කෙනෙක්. යා නිකන් අර පෙරහැරේ නටන අලියෙක් වගේ. දෙපැත්තට වනේ ඉන්නවා. අන්න අර පැත්තේ හිටියා ලොකු එකෙක්. මෙයාලගේ නම් විස්තර තියෙනවා නේ. මේ තියෙන්නේ ජීව විද්‍යාත්මක සාධක.
මෙහෙ මේ වගේ ග්ලාස් වලින් වට කරලා රූම් එක වගේ හදලා තියෙනවා. දැන් අර කිඹුල්ලුන්ටත් කැම දාන්න තැන එහෙම බලන්න පුළුවන්. මේ වගේ හදලා තිබ්බා. ගොඩක් තැන් වල හදලා තියෙනවා නේ. හදලා තියෙනවා. අර ඉන්නේ අන්න අතන. එයා මොකද තරහින් තින්නේ? නෑ යා යහපත් එහෙට මෙහෙට වෙනි ඉන්න. අර ඉන්නේ. ලිස්ට් එක නා. එයා එතන ඉන්න පේන්නේ නැතුව ඇති. එයා එතන නිදි. වැලි අවුස්සනවද මොකද එයා? මෙතන තියෙනවා කුවරක වටේට යන්න ඕන ඕනේ නම් ඉලෙක්ට්‍රික් ක්ලාස් දෙනවා. ඔයාලට ඒ පැකේජ් එක ගන්නත් පුළුවන් මෙහෙන්. මේ ඉන්නේ චූටිම කාලේ ඉඳලා නේ. එකපාරකට පැටව එක්කනයි තුන් දෙනයි අතර ගානක් දුක් දෙන්නේ. මේ ඉන්නේ මාස 6 ඉඳන් 7 වෙනකන් චූටි. යා අපි යන්නේ සමනල්ලු බලන්න. සමනල්ලු ජීවන චක්‍රය. ඔව් මේක පටන් ගන්න තැන ඉඳලම මල් එහෙම වවලා තිබ්බා. අනිත් තැන් වල නැති විදියට. යන් අපි. මේ සමනල්ලු එන්නේ නැතුව ඇති. සමනල්ලු ඉන්න. ගියා. සමනල් තටු ගැන විස්තරයක් තියෙනවා. තටු 4ක් තියෙනවා. ඒවා කුඩා ශල්ක වලින් ආවරණය වුණු කයිටීනමය පාරදෘශ්‍ය තටු කියලා තමයි තියෙන්නේ. සමනල්ලු වයස්ගත වෙනවත් එක්කම තටු හැරිලා ගිහිල්ලා අර කඳ කොටස විතරක් ඉතුරු වෙනවා කියලා තමයි තියෙන්නේ. ඒක සමනල්ලු වයසට යද්දි තටු හැරෙනවා. ඔව්. අපි සමනල්ලු ඉන්නවා ගොඩක් ඉන්නවා. පටන් ගත්ත තැන ඉඳලම ඉන්නවා. දැන් ඉන්නවා. නැත්තේ නෑ. මේ ලස්සනට හදලා තියෙනවා නේ. ලස්සනට හදලා තියෙනවා. සමනල්ලුත් ඉන්නවා මලුත් පිරිලා. චූටි දියල්ලක් වගේ හදලා. මේක තමයි සමනල්ලු අත්ත. අපි සමනල්ලු බලලා එළියට ආවා. දැන් යන්නේ දිවි අරණට. ජෝඩු ඇති සමනල්ලු තනි තනියම ඇති. කොහොම වුණත් ඒ පැත්ත හරි සුවඳයි නේද? අපි යන්නේ විල්පත්තු අංගණයට. එයා කැප්චර් වුණේම නැහැ. එයා පේන්නේ නැතුව ඇති. උඩට යන්න බලන්න. උඩ නම් මම හිතන්නේ උදා ගම්මාන පාට වුණේ.
මේ තියෙන යාලගේ විස්තර මොදොත් සෙට් එක. නියමයි. මේ තියෙන්නේ මෙයාලගේ හමාරගෙන හදන අයිටම්ස්. පව්වේ වුණාට සත්තු හිංසකයි. ෂා මේක ඇතුලේ. එතන ඉඳලා ගින්න තියෙන අපරාධේ. අයියෝ. එතන තමයි ඉස්සලා හිටියේ යා මෙයාලා ගියා උඩ කෑ ගහන සද්දෙත් එක්ක වෙන්න ඇති. ඔව් එයා නිදාගෙන ඉඳලා එකපාරක් කෑ ගැහුවත් එක්ක අපි එහා පැත්තෙන් ඉඳි. එහා පැත්තෙන් ගියා. මේ පැත්තෙන් කනා. කොහොමද යා නෑ. යා නෑ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. දැන් මේ වගේ හිටියම එයාලම ළඟට බලන්න පුළුවන්. බලන්න පුළුවන් මේ කෑ ගහන්න නැතුව ඉන්න. අපි කට්ටිය කෑ ගහනවා. අර අතන ඉල්ලර වැටලා නැගලා ඉන්න ළමයි ඉන්න දැන්. අන්න අතන වැටලා ඉන්න අයියා. අපි දුවන ගමන් ඉන්නේ. නෑ එයා ඉන්නවා. අම්මෝ. එයා ඉන්නවා. අනේ අපි එනකන් ඉන්න. එයා බලන්න ගොඩක් වෙලා ඉඳලා මම දඟලවුවා. බලා ගන්න බැරි වුණා. දැන් එයා ඇවිල්ලා ඉන්නවා දලයිනටම. යන්න නම් එපා. එයා ඉන්නවා. ෂා ලස්සන. ලස්සන. එයා මහතට ඉඳලා කෙට්ටු වෙලා දැක්කද? අතන දැනෙත් එක්ක. එයා වෙත්තනේ. එයාට කලන්තයක් වෙන්නේ. නෑ එයා වැඩි ඉන්නවා. යන්නද? එයාගේ පිටිපස්සේ කකුල් දෙක පනනවා කියන්නේ නේද? වයස ඇතිනේ. වයසයි හරි අසනීපයක්. එයා තරුණයි එයා කැප්චර් කරන්නේ කොහමද? යා මෙතෙන් අපි. දුවගෙන ආවා. අම්මෝ. දුවගෙන ආවා. ඇවිල්ලා කොහම හරි ආව අල්ලගත්තා. අතන කට්ටිය කෑ ගහනවා කෑ ගහනින්. කෑ ගහනවා. නෑ ඒක උඩ යනවා. ඉන්න කැමති නැහැනේ කොහොම. අම්මෝ. අද දවසේ ජයග්‍රහණය අපි ලබනවා. ඔව් ඒක ළඟට දැක්ක එක. ඇත්තටම සතුටුයි. සතුටුයි. ඇත්තටම එයා සෝබාදහමේ මාරම නිර්මාණයක් එයා නම් මේ. වතුර බොනවා. එයා ඉන්නවා. වයසයට. ඔව් අනිත් එක ළඟයි ඉන්නේ. හා හරි. අනේ සද්දයක් වුණා. යා ගොරෝ යනවා. බැන යනවා අපිට. මං හිතන්නේ අපිට තමයි බැන්නේ. අපිට බැන යනවා. වීඩියෝ කරන්න අර ඈත ඉඳන් දුවගෙන යාවා කියලා යනවා. මොන කරදරයක්ද කියලා. දැන් අර ගොල්ලොන්ට බලන්න පුළුවන් ඒ ප්ලේස් එක ළඟට යන්නේ මීටර්. අපි එතන හිටියනම් දැන් බලන්න තිබ්බා. හැබැයි මෙතෙන් දුවගෙන ආවිල්ලා බලපු එක ළඟටම දැක්කා. එහෙනම් යන් එන ඉස්සරහට. මෙන්න මෙයත් එක්ක බෑපා වීඩියෝ කරන්න. වීඩියෝ කන්න. ගල්ල එහෙම එළියෙන් ගේනවා තාම ඇතුළට. ඕ. ඒ කියන්නේ තාම හදාගෙන යන ගමන් තියෙන්නේ. බාස්කට් බෝල් එකක් තිබ්බනේ මෙතන දාලා.
ඔව් අපේ බෝටල් එක බෑග් එකේ. අපි මෙතනින් තමයි එළියට යන්න තියෙන්නේ. එළියට ගිහිල්ලා ඉස්සරහට යනවා. යාලා නිදහසේ ඉන්නවා. අපි පටන් ගත්ත තැනට ආවා. වටේටම ගියා. බලන්න තිබ්බ හැමදේම දැක්කා. හිටිය සත්තු ඔක්කොම බැලුවා. ඔව්. හුඟක් සත්තු අඩුයි. ඔව් හුඟක් සත්තු අඩුයි. බලන්න හිටිය සත්තු වර්ග 7ක් විතර තමයි. ඔව් ඒ වගේ තමයි ඉතින්. බලන්න හිටියේ සෙනඟ හුඟක් වැඩි දැන්. දැන් තවත් කට්ටියක් ආවා. කියන්නේ හොඳටම සෙනඟේ ඉන්නවාද? දැන් ප්‍රශ්න නැහැ කියන්නේ. එන්න පුළුවන් ඕන කෙනෙක්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට දැන් මෙතන ඉඳන් අපි තාම බැලුවේ නැහැ. අලියන අතගාරට යනවාද කියලා. මෙතන යන්න ඕනේ එළියට ගිහිල්ලා හම්බෙමු. එළියට ගිහිල්ලා අපි මෙතෙන් ආපු විදිහ කියමු බබ. මෙතෙන් ආවේ අපි සාමාන්‍ය දින තමයි කොළඹ නුවර පාරේ අපි පෙරදෙනින්න පටන් ගන්න. පෙරදෙනින්න ඇවිල්ලා කරුණු කොට ඇවිල්ලා කරුණු කොනේ මෙහි රමුක්කන පොල්ගහවෙල පාර හරවලා ආවා. ඔයා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්න නැහැ. මැප් උනත් හරියටම වැඩ. ඒකින්ම මේ මැප් එකේ විතර ඉන්න පුළුවන් හොයාගෙන ඒක ප්‍රශ්නයක් නෑ. අපි දැන් බලනවා අරහෙට යන්න. ඕව අපි කෑ ගන්නවා ඇහෙන්නේ නැද්ද දන්නේ නැහැ. ඇහෙන්නේ නැහැ. මෙතන කට්ටිය ඉන්නේ ඉඳ ඇහෙන්නේ නැද්ද දන්නේ නැහැ. අපි බලන වීඩියෝ එක ඇහෙනවද නැද්ද කියලා ආයෙ කියන ඉස්සර ටික. ඉස්සරේ කියන්න. අපි එහෙනම් දැන් එළියට යමු. එළියට ගිහිල්ලා අපි යන්න ඕනේ අලියන අත ගන්න. ගිහින් බලමු. කියලා බලමු. අපි ඇවිල්ලා ඉන්නේ පින්නවල අලියන අතගාරයට. එතන ළඟ තියෙන කඩයක් ළඟ බයික් එකක් දාලා යන්න තමයි ලෑස්ති. යන්න කලින් මෙයාලගෙන් ජූස් එකක් දීලා යන්න කියලා හරි රස්නේ මේ දැන්. වැස්ස කාලේ නෙමෙයිනේ. හරි රස්නේ. යම් බලන්න. මෙතන පාකින් තියෙනවා. අපි එන යන්නේ. නාවන්න එක්කන් ගිහිල්ලාද දන්නේ නැහැ. විස්තරය දන්නේ නැහැ. ගොඩක් ඒ පැත්තේ ඉඳන් උඩට එනවා දැක්කා. අපි එක මෙතනින් කායෙන් හරි අහලා ඒ පැත්තට ගිහිල්ලා අලියන අතගාරේ ඇතුළට යමු. ඔය ඇවිල්ලා තියෙනවද? නෑ. මම ඇවිල්ලා නෑ. මං ඇවිල්ලා තියෙනවා 3 පාරක් 4 පාරක් විතර වගේ. හැබැයි මතක නෑ ඔය ලොකුවට දෙයක්. ඒ වුණාට මට මතකයි තැන මෙතන කියලා. අපි මෙතනින් ඇතුළට යන්න තියෙන්නේ. අතින් ඇතුළට පල්ලෙහාට තමයි නාවන්න එක්ක යන්නේ. අපි එකක් බලමු. මෙතනින් බීම් එකක් බොනවා. අපි අතන ඉඳගමු මේ ගිහිල්ලා. ඉඳගමු. අපි එනං යම්. ඔව්. ඉතින් බීම එකක් බීලා අපි නාවනවා නම් අපි එතනට ගිහලා නාවන එකක් පොඩ්ඩක් බලලා නැත්තම් අපි අතුලට යමු. ගිහලා බලමු. අපි නාවන එක මිස් වෙනවා. මම හිතන්නේ දෙකටද කොහොද නාවන්න මට මතක හැටියට බලමු පොඩ්ඩක්. ටයිම් මතක නැහැ හරියට. අපි මේ මෙයාට මහන්සි කියලා කයියම් බයියා. අන්නයි වන්නයි ඒක ඔන්න තමයි හදන්නේ. මොකක්ද එක්කිනවද? මම කියනවා ඊට පස්සේ අපි කාලා කලින් කෑවා. දැන් බොනවා. ගිහලා මෙතන ඉස්සරහ පින්නවල දින අපි එතනට යනවා. කොතනින්ද දන්නේ නැහැ නේ ටික. Kayam bayan tama. Ada ting anda mau ting bawah anda untuk menjandung. Adi kapi pilihan atul tadi. Jadi ini apa tu? Sadar pilihan dia lah. Meter ni anda. Otan mister tiga dana mister. Ah hari. Oh ya lah. Kita sekarang boleh ke anda? Hari itu boleh ni ya. Tapi tiketnya sekarang එළියට යන්න ඕනේ. එළියට ගිහිල්ලා ඇලට යන්න ඕනේ. අදි නාවන්න අරන් ගිහිල්ලා තියෙන්නේ. දෙකේ ඉඳන් 4 වෙනකන් එතනද තියෙන්නේ.
ටිකට් දෙකක්. දෙකක්. 220. විස්සා. ඇලට යන්න ඕනේ මේ පැත්තෙන් ගිහින් එළිය යන්න. මේ පාටින් අපි ආපහු එළියට යන්න ඕනනේ. මේ ෆ්‍රූට් එක ඒටි ගමු එක පොඩි එකක් කරමු. අලවන් පොඩි එකක්. කීයද කි ෆ්ලූට්? ඒ පොඩි එක 150 හරක 200. මේක ගමු දෙකක් තමයි. පොඩි එක ගමුනේ. මම හොදගෙන යනවා. හරි. ඔයා බලලා ගන්නවද? මේක ගන්න. මේක. පොඩි වෙට දෙන්නින්ද? ඔව්. නෑර ෆ්‍රූට් බලමු. අපි ඉදිරියට ෆ්ලූට් වීඩියෝ එකක් කරමු. ඉතින් ෆ්‍රූට් වීඩියෝ එකක් කරනවා නේ? ඕ අනිවාර්යයි. අනිවාර්යයෙන් නේ. මේ ෆිල්ම කීයද කි? ඒක 200. නෑර. පොඩ්ඩක් අල්ලගන්න. අනේ දන්නේ නෑ බං එහෙමනම්. අහලා බලන්න මට චූටි වෙලාවක් දෙනවද? මට හරි. පොඩි අඩේ නේද පොඩි කරා. ඔය ආසයිද මේක? ඔතනේ. හලන්නේ. කඩේ තියන්න. පොඩි ගන්න අපි නදින ඔක තියමු ෂොප් එකේ. මේක දෙන්න. GoPro එකේ බැටරි ලෝ. අපි පවර් බැංක් එකට ගහගමු. එහෙනම් දැනට අපිට යන්න තියෙන්නේ මේ පාරේ තමයි. ඒ පාරේ යද්දී හම්බෙනවා ලස්සන අයිටම්ස් තියෙන කඩවල් ටිකක්. අද සෙනග ඉන්නවා. උඩටම. මෙතනින් ටිකට් එක පෙන්නන්න ඕන. What ID? Any ID? No. එපා ගන්න ඕන. හරි. සයිලන්ට් කරලා දාන්න. ලස්සන අයිටම්ස් තියෙනවා. අපි එද්දි බලමුනේ ලෙදර් බෑග් එක. හරිද? ලෙදර් බෑග් එද්දි බලමුද? මේ වගේම තියෙනවා හික්කඩු අරුගම්බේ අරුගම්බේ මේ තියෙනවා මාස්ක් එක දාන්න බෑ හිමීට කතා කරපින්ද ඇහෙන්නත් දන්නේ නැහැ. ඇහෙන්නේ නැතිනේ. දන්නේ නැහැ ඒක. ගෙදර ගිහින් තමයි බලන්නේ. අපි ඇවිල්ලා ඉන්නේ අන්න ඈතින් පේනවා එයාලා. අපිට අපි හරි මහන්සි කරන්නේ. දෙකේ ඉඳන් 4 වෙනකන් මෙතන තමයි ඉන්නේ. අපි අතන කලින් අහගත්තා. ඔව් දෙකේ ඉඳන් 4 වෙනකන් නාවලා ඊට පස්සේ අතුරට එක්කන් යනවා කියලා
ටිකට් එක ගත්තම එයාලා කියනවා නේ අපිට. ඔව්. සම්බරින් හොරට කඩේ. අපිට මෙතන ඉඳන් බලන්නත් පුළුවන් නේ. එයා පැත්තේ ඉඳන් මේ පැත්තට ගොව අලි ටික ඔක්කොම මේ පැත්තට එක්කන් එනවා. මෙතනින් තමයි උඩට යන්න තියෙන්නේ මේ පාරේ. අපි ආපු පාරෙම තමයි යන්න තියෙන්නේ. මෙයා නම් නානවා. අර කට්ටිය එයා පැත්තට ලැබිලා ඔයාලට පේනවද දන්න අලි රංචුව මැද ඉන්න චූටි පැටියෙක්. මේ පැත්තට එනකන් ඉන්නේ. අපි මෙතන ඉඳන් බලන් ඉමු. මේ කට්ටිය එහා පැත්තට ගියාට පස්සේ අපිත් යමු. මේ පාරේ අලිය නැතක. එයාලා නානකන් ඉඳලා නාන්න නැත්නම් නාවනවා බලන්න. ඔව් දැන් නාවන්න එන්න කට්ටිය ටික. අර මොකද? මොනවද? අරගොල්ලෝ තමයි එහා පැත්තේ ඉඳලා මෙහා පැත්තට ආපු වෙල. මඩ නාගෙන ඉන්නේ ඒගොල්ලෝ මඩ නාසයි. මඩ නාලා ඉන්නේ දැන් මෙහි වතුර නාවනවා. මේ මැද ඉන්නෝ චූරි පැටියෙක්. ඔව්. එයාගෙන් කනත් නැති කරගෙන එන්නේ. කනත් යට වෙනවා වතුර තියෙන ප්‍රමාණයට. ඒ තරම් චූටි. දැන් එනවා එක්කෙනෙක් කණිය වෙනවා මේක. එයාලා නාවනවා. මේ දෙන විතර රණ්ඩු වෙනවා. ඔය රණ්ඩු ඉවර නෑ තාම දෙන්නම මොනවද බලන් ඉන්නේ. රණ්ඩු වෙනවා හොරටම. අරගොල්ලෝ පොඩ්ඩක් ඒකට ඉන්නෝල් වෙන්න යන දැන් අර. මොකද රණ්ඩු කියලා. මෙයා ඉනෝ පස්සේ. මිනිස්සු වගේම තමයි. අරගොල්ලෝ මඩ නාලා ඉන්නේ දැන් හේදිලා ඔක්කොම මඩ ඉති වෙනවා. තනිය වුණා නා. එයා හොඳටම කැරකි නාව ගන්නවා එතෙන්දී. අර කකුල උස්සලා වෙලක්. එයා ඉන්නවා අපි නානවා. අනේ. හොඳටම නාගන්නේ. දැන් නාන්නාසද. අර එයා ඉන්නවා අපි තමයි ඉන්නේ. එනවනේ කට්ටිය පොලින්. එනවා දැන් වෙලාව හරි යන්න වෙලාව හරි යනවා. ඔය කට්ටිය ටයිම් මතක ගන්න වෙනවා වෙනවනේ. හංගන වෙලාව හුරුව තියෙන්නේ. හොඳටම නානවා. මේ හොඳටම නානවා. අනේ පොඩි නේද? ඒක මෙතන ඉන්න ලොකුම ඔක්කොම එක්කන වෙන්නේ. ලස්සනයි යා. ලස්සනයි. ඇතුලේ බොනවා. අන්න බලන්න හොරට එනවා මේ. නාලා යන්නේ ලස්සනට. මේ ඉස්සරහින් කෙනෙක් යනවා වැඩි පුරන්නේ මම හිතන්නේ. ඒ ඉක්මනටම යන්න ඕන නේද? හිටියේ කොහොම. අන්න දෙනවද කියලා බලයි සමහර විට. ඒ ලොකුයි. ටිකට් එක බලන්න. ආ පොඩි එකර අංගන් යන්නේ. මේ ඉස්සරහින් වෙන චූටි අලි කොටියේ. මේ ඉස්සරහින් චූටිම එක්කන අය. ඒකේ යාළුවෝ දෙන්නේ හිටියලු එක්කන ඉන්නේ. අනිත් එක ඇතුලේ සමහර. ඇතුලේ අපි ගියාම බලන්න. ඔක්කොමලා ලස්සන ජාන. අනේ අර නාන්න හොර වෙලා හිටපු පැත්තේ තමයි අන්තිමට නාවලා යන්නේ.
නට යන්නේ. ඕ. එයා තමයි හොරට නෑනේ. ඒ තමයි හොන්දටම නෑ. මේක හොරට නාපු කට්ටිය. හොරට නාපු කට්ටිය තාම මඩ තියෙනවා පිට. අර පිටේ ඉන්නවා ටික. ඒ වෙලාවට තමයි නාවල යවන්නේ. දැන් නාවල යවන්නේ. කොහමද ඔක්කොම එකතු වුණා යන වෙලාවට හරියට. එන වෙලාවේ දන්නවා. මෙයාගේ නැට්ට කොටයි. ඒ කෙඳි ටික නෑ නැත්තේ. අරයාගෙත් නෑ. අනේ මෙයාගෙත් නෑ. මේ ඉන්නේ හොරට නාපු කට්ටිය. මෙයා ලොකු අරයට හිටියද? ලොකු. මෙයාද? නෑනේ. කොයිද? ඒ වගේ කියන්නේ. ඒක දිගන්නේ. එයාගේ තමයි නැට් එක ඉඳි නෑ. ඔක්කොම නැට් එකේ දින නැතේ. ඔව්. අන්න දැක්ක අන්න අර බෝතලේ කටේ දාගත්තා අර ගාස්ටික් එකක් අනේ එයාගේ කටේ දාගෙන කනවා අන්න අර ප්ලාස්ටික් බෝතලයක් දාගත්ත කටේ අයියෝ අපනවා ඒක අනිවාර්ය තමයි බීමට දැම්මා කන්න බැරි දෙයක් බෑ. වැරදි තමයි ඉතින්. ඔව් මොකටද දාන්නේ මේ සත්‍ය යනවා කියලා දැනගෙන ඉතින් මේන් අන්තිම එකන අපේ යා. එයාගේ ලස්සන එයා නයිසිය අමාරු ඉවරයි අර යන්නේ ඔක්කොම කට්ටිය මේ වර තමයි අලි කොලන් කියන්නේ. අලි කාලා මම පියන් අලි කොලන් කියන්නේ. yang nak manggil dia tu. Oh, tu mati kata ke? Tian apa itu kata ke? හතරක ලනු. Saya dah sekarang. Yang itu dah. Saya dah sekarang. මේ දෙන්නම කරන්නේ. Nah ni. අර ඉගෙන ඉරුවා. අර ඉගෙන කපුවා මෙහෙදි ඉරුවා. ඒගොල්ලෝ කැපුවා යා ලතින්වත් ඇල්ලුවේ මේ නෑ. දෙපාරක් කිව්වා. ඒක අතෙන්ට සිරුවනේ. කොහෙද? මෙයා දාගම මාරේ ඉන්න. ඒක නැත්තම් මෙයා පස්සේ ගෙන පින්නවලා ආවේ නෑ කියලා. නෑ පින්නවල කොහොමද ආයේ එන්න ඕනේ. මේ වෙලාවේ අපිට වෙලාව මදි රයිඩ් එකට. අපි ආයෙ දවසක එන්න ඕනේ. මෙතන කොට ගියා. මෙයා නාන්න එක්කන් ගිල්ල නෑ. මෙයා සැරයි පාටක් මට දෙන්නේ පේන්නේ කොහොම හරි ගැට ගහලා ඉන්නේ. අපි මේ පැත්තට යමු. මේම යනවා. ඉතින් මේ පැත්තෙන් ආවා. සෙනග ගොඩක් ඉන්නවා. අර පින්නවල ඕපන්සූ එකට කියපු කතාවම තමයි ඊට වඩා සෙනගක් ඉන්නවා. දැන් නම් ඊට වැඩි හොඳට මෙතන කඩ හැම එකක්ම මැරලා තියෙනවා. වීඩියෝ බලන හැමදේම ඇති. මුද්දේම තියෙනවා. ඔව් උඩට යන්න අපි. කියන්නේ අපි යමු බලමු ගිහිල්ලා මෙතනට ගිහිල්ලා අපි කෝකෙන් දන්නේ මේකෙන්ද එහා පැත්තකින්ද දෙවෙනිගේ අපි එහා පැත්තේ ගියා මෙතන ඉන්න ආදී කට්ටිය අපි බලන්න යන් පස්සේ නම් ගහලා තියෙන ඒගොල්ලෝ නම් තියෙනවා ඔයා දැකලා නැහනේ නෑ දැකලා නම් ගහලා තියෙනවා මේ පැත්තට එන්න මේ පැත්තට උඩට එනවා අපි උඩට යමු දැන් එන්ට වෙනවා අන්න අතර හිටියේ ඉඳලා දැන් මේ ගේට් එකෙන් එන්ට වෙනවා අපිට එන්න දුන්නේ නැහැ මෙයාලව ගැට ගහලා කැම දාලා වැඩ ටික ඉවර වෙනකන් මේ ගේට් වහනවා ඔය ඇතුලේ ඉන්න කට්ටිය ගැට ගහලා නැහැ මං හිතන්නේ නෑ නිකන් ඉන්නේ ඇතෙක් ඉන්න එතන නෝ අහන් ටික දාලා දෙන්න ඇතෙක් ඉන්නවා එයාත් ඇතෙක් තමයි හැබැයි යාචු ස්පේනවත් නැහැ මෙයා නම් මරු නේද පෙරහැරේ යන කට්ටිය වගේ
මේ දිගටම ඉන්නවා. ඒගොල්ලෝ ඇත්තල ඉන්න වටේටම ඉන්නවා මම මේ මේ පාර දිගේ යද්දි ඈතින් පෙන්නේ චූරිවර හට්ටයක් වගේ. එතන තමයි ඉන්නේ කට්ටිය. අත පේන්නේ නැතිව ගියා. අත පෙයි දැන්. මෙතන පේන්නේ නැත්තේ. බලන්න. එයා පෙන්නන්න ඕනේ. එයා පෙන්නන්න ඕනේ. හරි ලස්සනයි ආඩම. හරි ලස්සනයි. බලමු මෙතෙන්ට පේන්නේ. ගන්න මනින් හරිබන් වායි ඉන්නේ. මෙන්න ඉන්නේ. ආවද නා දියන්න තිබුණේ. ඔව්. යා මාරම ලස්සනයි. ඒක තමයි එතාතිය. නට ඉන්නේ. පෙරහැරේ යනවා වගේ. මෙතන ඉන්නවා. මේකයි ගෙනියනවානේ. මෙහෙන් ගේනවා මොකටද? මෙයාලා ගැට ගහලා ඉන්නේ. එතන 3 දෙනෙක් ඉන්නවා. ගැට ගන්න නැතුව නම් කියන්න බැරිව. බැරුව ඇති වගේ අර නගරන දැඟලිල්ල බලන්නකෝ. එතන තින්න තව ගොඩක් අය. ඉතින් කලින් ගිහිල්ලා මේක ඉන්න මම හිතන්නේ මේක බලා ගන්න කෙනෙක් වෙන්න ඕන. ඔය හැමදේම බලනවා ගේට් හැමදේම බලනවා. ගේට් ඔක්කොම වහලාද බලනවා. චෙක් කරලා බලනවා. බලලා තමයි අපිට එන්න කියන්නේ නේ. ඔව්. අපි මෙතනදී මෙයන්ට අලියත් එක්ක ෆොටෝ ගහන්න ඕන කිව්වා. අලිය කරේ නගලා හරි ගමන් නැහැ. දැන් ෆොටෝස් ටික අපි ගහලා දෙන්න හදන්නේ මෙයාට. එනට එහෙම ෆොටෝ එකක් ගහන්න තරම් තැනක් නැහැ නේ නේද? තියනවද? මෙතන ඉන්නවනේ. අම්මෝ අලිය ගොඩක් ඉන්නවා යම්. අලි ගොඩයි. පැටව දෙන්න මුල්ලට ගියොත් පේනවද? අපි ගිහිල්ලා බලන්න. දැන් බලන්න පැටව දෙන්න. පැටව දෙන්න එක්කෙනෙක් වරන් අපි දැක්ක නානවා. ඔව් එක්කෙනෙක් නාන්න ආවා. කො බලන්න දෙන්න. යන අම්මා එක්ක ඉන්නේ තාමනේ. හරි ඉන්නේ. යන අම්මත් එක්ක ඉන්නේ. මේක තමයි යන ෆේම. ඔයාලා ඉන්නවා. සෙට් එක. ලස්සනයි. සුබාධාන ආරම නිර්මාණය. ගන්න බැරි තරම් ලස්සනයි සමහර. අපි අතන්න ගියා බැලුවා කන්න දීලා කොහොමද බබාලා බලලා ආවා. ඔව් නියුන් නම් බබාලා බලලා ආවා. ඒක මේ බලන්න හම්බෙන්නේම නෑ මං හිතන්නේ ආපු කට්ටියට බලන්නත් බෑ. ඒකට අපි බැලුවා. ඒකට අපි බැලුවා. යාලට මාස 3යි තාම. මාස 3යි අපි වීඩියෝ එක දාන්නම්. සාමාන්‍යයෙන් එක සිද්ධ වෙන්නේ නැති දෙයක්ලු. ඇති එකක්. ඒක නිසා දුර්ලභ දෙයක්. ඒකෙන්ද ගොඩක් අය එනවා බලන්න. එනවා. මෙතන සමහර අය හිටියා ඒ දෙන්න බලන්න මාපු. බලන්න මාපු කට්ටිය අපිට chance එක අපිට ඒක බලන්න හම්බුණා. මෙතන ඉන්නවා නම් ගහලා තියෙන කට්ටිය. ඔව් මෙතන ඉන්නවා නම් ගහලා තියෙන කට්ටිය ජීවිතයකට අපිට උදේ 8ට ආවොත් එහෙම 8ට ඒගොල්ලෝ ඔක්කොම දානවලු අතන ග්‍රවුන්ඩ් එකක් තියෙන ග්‍රවුන්ඩ් එකට අපිට එතනින් නම් බලන්න පුළුවන්. නැත්තම් සාමාන්‍යයෙන් අපි නාන්න දානවා 2ට. ඊට පස්සේ 2ට දැම්මම පස්සේ 4ට ගන්න. උදේ 8ට ආවොත් ඒ ටිකත් බලලා ඒ කියන්නේ දවසම ඉන්න බලන් එන්න ඕනේ මොනොත්. ඒ උදේ 8 ඉඳලා 4 5 වගේ වෙනකන් ඉන්නවනම් හරි. ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. හැබැයි එපා වෙන්නේ නැහැ. දවසම හිටියොත් එපා වෙන්නේ නැහැ. බලන්න තියෙනවා යාළගේ එක වැඩ. ඔව්. අපි බලමු නම් ගහලා තියෙන කට්ටිය. නම් ගහලා තියෙන කට්ටිය. අතන විජයාරණ තියෙනවා. මෙතන සුකුමල්ලි ආරණ එහා පැත්තෙන් තියෙනවා. මෙතන එකනන්න තරහා ගිහලා ඉන්නේ. එයා ඉන්නේ කකුලකුත් අරකේ තියාගෙන ආදල් එකේ කන ගමන් ඉන්නේ. මෙන්න මෙතන ගහලා තියෙනවා. මෙහි ඉන්නේ හීලා අලියතුන් නොවේ. එබැවින් අලියතුන් සමීපයට යාමෙන් වලකින්න. වලකින්න කිය අපේ ඉන්න චුට්ටක් ඇතුළට. අතනින් වැඩ කරන අය කෙනෙක් කිව්වා මෙන්න මෙතන ඉන්නවා කියලා එක පැටියෙක් තරහ යනවා කියලා යාටනේ. මං හිතන්නේ මෙයා වෙන්න ඕනේ.
මෙයා වතුර බොන වතුර එකෙන් ගහනවලු බලන කට්ටිය. එයා වෙන්න ඕනේ කියන්නේ එයා ඔළුව උඩ තියාගෙන එහෙම ඉන්නකොට සැර පාටට සෙල්ලම් පාටට ඉන්නේ. ඔහම තමයි ගමන. මෙහෙට ඩොනේෂන් දෙන්න පුළුවන්ලු කැම් බීම. ඔව් පළතුරු දෙන්නත් පුළුවන් කියලා. පළතුරු එතකොට මෙයාලා කන අර ගස්වල කොළ ඔව් කිතුල් පොල් තෙල් ඕනම දෙයක් දෙන්න පුළුවන්. පොල් තෙල් නෙවෙයි. කිතුල් පොල් තෙල් නෙවෙයි. පොල් කොළ අතු ඔව්. ඒ දෙන්න පුළුවන්. ඒවා දෙන්න පුළුවන්. පොල් තෙල් දෙන්න බෑ. පොල් තෙල් ගණන් කොහොමද දෙන්න බෑ. හරිද? එහෙම තමයි වැඩේ. ඉතින් සෙල්ලම් කරන්න හදනවා වෙන්නේ නැති නේද? ඔව්. දැන් එහෙම නෑ නේ කිසිම දෙයක්. මෙහෙ කිසිම දෙයක් දැන් නැහැ කියලා. කිසිම නෑ. ඕලින් පස්සේ කිසිම දෙයක් නෑ. අන්න මාසිකයක් ගලවමුද? ඔව්. එහෙම කිසිම දෙයක් නෑ දැන්. ඉතින් අපි ගියා එහා පැත්තට අලි ඔක්කොම කී දෙනෙක් ඉන්නවද? 76ක් ඉන්නවා මෙතන. පැටව නියුම් බබාලා දෙනවා මේ දවස්වල මේක ට්‍රෙන්ඩින් යන්නේ නියුම් බබාලා. තව පොඩෙක් ඉන්නවා යාපේ නාන්න ගිය වීඩියෝ එකේ ඇති යා. ලොකුයි. එයා ටිකක් ලොකුයි. අරක විශේෂත්වය තියෙන්නේ නියුම් බබාලා හින්දා. ඒක තමයි විශේෂත්වය. ඒක බලන්න බැරි වුණාට අවුලක් නෑ. අපි වීඩියෝ එකේ තියෙනවා බලන්න පුළුවන්. ළඟට ගිහිල්ලා බලන්න බෑ හැමෝටම. ඒ නිසා ඔහොම තමයි අද අපේ ගමන. හිතුවේ නැති දවසක ඉක්මනට ලෑස්තිලා උදෙන්න ගමන. හැබැයි කිසිම අවුලක් නෑ ගමන. අවුලක් නෑ මේ පරක් වෙලා ආවේ අපි ඒ වුණාට ප්‍රශ්නයක් තිබුණේ නෑ. ඔව්. කිසිම අවුලක් නෑ. ඔහොම තමයි අපේ වීඩියෝ එක. යාලා බලන්න. අපි පින්නවල කවර් කරගත්තා ඉතින් සූ එකට ගියා. හරියට දාන්න. ඔව්. දාන්න බෑ දැන්. දාගත්තා එක ඉවරයි. දාන්න බෑ තාම රයිඩ් එක අපි ගියේ නෑ. එහෙම බලුවොත් ගොඩාක් දේවල් තියෙනවා අපිට එහෙම උනොත් ඒකයි මේක ඉවර කරගන්න අපිට හම්බෙන්නේ නැහැ ජීවිත කාලේ ලංකාවේ. එහෙනම් අපි ඒක දැනට ඉවරයි. තව ගොඩක් තියෙනවා අපිට යන්න තැන් තියෙනවා බලන්න තැන් තියෙනවා. ඔයාලා අපිත් එක්ක ඉන්න. කොහොම තමයි අද වීඩියෝ එක. බලන්න ඔයාලත් කමෙන්ට් කරන්න. අඩුපාඩු තියෙනවා නම් ඒවත් කියන්න. හැමදේම කියන්න. channel එක subscribe කරලා තියාගන්න bell icon එක click කරන්න. මුලින්ම වීඩියෝ එක දැම්ම ගමන් වීඩියෝ එක බලන්න පුළුවන්. එතකොට අපේ page එක like කරන්න, Instagram එක follow කරන්න, TikTok එකෙත් follow කරලා තියාගන්න. එහෙනම් කොහොම තමයි අද ගමන. එහෙනම් ඊළඟ ගමනින් අපි හම්බෙමු.